හෙලෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ අදම වීඩියෝ එකෙන් ඔබ සාදර පිළිගන්නවා. ඉතින් මම Truck of Europe කියන ගේම් එක ගහන්න යන්නේ. ඉතින් මම මේකේ මේ එක භාගයක් ගිහිල්ලා, කියන්නේ යන්න තියෙන දුර ඉතින් භාගයක් ගිහිල්ලා ඉතුරු ටික මං වීඩියෝ ක්ලිප් එකක් එක්ක ගන්නවා හිටියේ. ඉතින් අපි දැන් ගමන යමු. ඉතින් මේක මං අලුතෙන් ගත්තේ නෑ මේ. ඉතින් මං මේකේ දැන්ටම භාගයක් ගහලා තියෙන්නේ, තියෙන සුපිරිම ලොරියත් අරගෙන තියෙන්නේ. ඉතින් මේක ඔෆ්ලයින් ගේම් එකක්. ඉතින් ඕගලන්ටත් මේක ගන්න පුළුවන්. මේක නිකන් ETS2 කියන ගේම් එක වගේ, ඒක PC game එක. හැබැයි මේක මොබයිල් ඔෆ්ලයින් ගේම් එකක්. හරි, ඉතින් ගයිස් මේකේ දැන් තියෙන සුපිරිම ලොරියත් අරන් තියෙන්නේ. මේකේ ඔය තියෙන අපි දැන් ගේම් එකට ආපු ගමන් මේ අපිට එක කන්ටේනර් එකයි දෙන්නේ අරන් යන්න හෙට මෙහෙට. ඉතින් අපි ඒවත් සල්ලි දීලා අරගෙන තමයි අපිට ඒවත් ගෙනියන්න තියෙන්නේ. මේකේ වැඩිම දුර තියෙන්නේ 8000 ගානක සල්ලි හම්බ වෙන ගානක දුරක්. කියන්නේ මීටර 600 ගානක් කිලෝමීටර්. ඉතින් මං ඒ හරියට යන ගමන් තමයි මේ ඉන්නේ. හරි, ඉතින් ගයිස් අපි යමු. ඉතින් දැන් මේක දැන් නම් මට හොඳටම කන්ට්‍රෝල්. දැන් සමහර වෙලාවට ඒත් ඉතින් හැප්පෙනවා. මට ඇතුලෙන් විතරයි ගිහිල්ලා පුරුදු ඒකින් මං ඇතුලෙන්ම යන්න සමහර වෙලාවට එළියෙන් මේ වෙක් කරන්න. ඔන්න ඉතින් ගයිස් මේක නම් මාරම ගේම් එකක්. දැන් මේක Truck of Europe 2 මං එකත් ගහලා බලන්න ඕනේ. හැබැයි ඔන්න ඔහොම වංගු ගද්දි ඔන්න ඔය වගේ වංගු ගද්දි චුට්ටක් පරිස්සමට ගන්න ඕනේ, පෙරලෙන්නේ නැතුව බ්‍රේක් ගහලා ගාන්ට. ඉතින් ගයිස් මං දැන් කන්ට්‍රෝල් එකේ පදින හින්දා මට ඔය කිසි අවුලක් නෑ. සමහර වෙලාවට ඩාන් ඩූන් වෙනවා. ඉතින් ඒවා ගණන් ගන්නෑ. හරි, ඉතින් අපි හයියෙන් යමු දැන්. හයියෙන් යනවා කියන්නේ ඉතින් මේකේ තියෙන ස්පීඩ් එකට තමයි යන්න ඕනේ. මේක ඔපරේට් 120යි ඔය තියෙන්නේ. මං පදින්නේ සුපිරිම ලොරිය. හරි, ඉතින් ගයිස් අපි යමු. මං මේකේ පාට දෙකක් ගහලා තියෙන්නේ, රතුයි තැබිලි. අපි යමු. මට මේ වීඩියෝ එකේ සම්පූර්ණයෙන් ගන්න බෑ, මේ ටික ගත්තේ බොහොම අමාරුයි. ඉතින් මං ඊළඟ සැරේ උත්සාහ කරන්නම් ඉතින් සම්පූර්ණ ටික ගන්න. මොකද ෆෝන් එකේ ස්ක්‍රීන් වීඩියෝස් නෑ, අන්න ඒකයි ප්‍රශ්නේ. හරි, ඉතින් අපි යමු ටක් ගාලා. හරි, ඉතින් දැන් මං උපරිම දැන්ට යනවා 126ට 27ට. මං එක උපරිම ස්පීඩ් ගියාට පස්සේ කියන්න. ඔන්න උපරිම ස්පීඩ් එකට ළඟා වුණා. හරි, දැන් ඉතින් ගමනාන්තයට ටිකක් ළඟයි. මං ඔයගලන්ට ඔෆ් රෝඩ් ගිහිල්ලා පෙන්වන්නම් ලොරියේ. ඒ කියන්නේ දැන් යන ගමන් ඔෆ් රෝඩ් යන්න තැනකුත් තියෙනවා. එහෙම අපිට ඕන නම් දාලා යන්න පුළුවන්, නැත්තම් පාරෙම යන්න පුළුවන්. ඉතින් දැන් මං වෙනසකටත් කියලා ඔෆ් රෝඩ් පැත්තෙම දාලා යන්න. හරිද? පොඩ්ඩක් ගාලා යන් එහෙනම්. ඔක දැන් වාහන වන් වේ නේ තියෙන්නේ. ඒක හින්දා ඉතින් වාහන අස්සෙන් දානවට වඩා හොඳයි මේ ඔෆ් රෝඩ් පොට් එකෙන්ම යනවා. ඔය කියන්නේ කැලෑව අස්සෙන්ම යනවා ඔය තියෙන්නේ. ඔන්න ඔතනින් තමයි මං දාන්නේ. කවුරු දැම්මත් නැතත් මං නම් දානවා. ඔන්න යනවා දැන්. හරි, ඉතින් ගයිස් කොහොමද වාහන ටික? මං කෙලින්ම වාහන අරන් යන්නේ ඔන්න පැන්නුවා. හරි, ඉතින් ගයිස් අපි යමු චටපටාන් ගාලා. ගයිස් ඉතින් ගයිස් මං පස්සේ වෙලාවක පෙන්නන්නම් ඔයගලන්ට ලොරි ටික. තියෙන ලොරි. ඉතින් මං මුලින්ම වීඩියෝ එක කරලා තමයි මේ හඩ කවන්නේ. රතු වැටුණොත් විනාශයි. හරියටම හරි. කමන්නේ. වැදුනා. ඔන්න අපි ළඟටම ඇවිල්ලා තියෙන්නේ. පේනවනේ. අර රතු ඊතලයක් පේන්නේ ඇති. අන්න එතන තමයි අපි දාන්න ඕනේ. මැප් එකෙත් පෙන්නනවා.. ඔන්න බලන්න මගේ ඩ්‍රිෆ්ටිං එක කොහොමද? ඔයගොල්ලන්ට බෑනේ. හරි ඉතින් ගයිස් අපි ඉතින් වාහනේ හදාගන්න යන්. දැන්ටම ඩැමේජ් ඒක හින්දා පස්සේ ගරාජ් එකෙන්මත් පාක් කරනවා. අපි ටක් ගාලා ස්පීඩ් එකේ. හැබැයි මේකේ ලොරිය මොඩිෆයි කරන්න නම් හෙන අඩුයි. ඒ කියන්නේ ඩිසයින් කරන්න මොඩිෆයි කෑලි අඩුයි. අන්න ඒක තමයි අවාසිය. ඕ, බ්‍රේකුත් අදින්නේ නෑ ඇස්සේ. ටක් ගාලා හදාගන්න. 697ක් කමන්නේ. ලොරිය හැදෙනවා නම් එච්චරයි. හරි ඉතින් ගයිස්. ඔතන ඉන්නේ දාන්නේ. අතේ ඔය ඉතින් පොට් එක. ඉතින් ගයිස් ඔන්න අපි එහෙනම් ගයිස් ඉතින් අලුත්ම වීඩියෝ එකේ හම්බෙමු. හෝ දැන් යන්න එපා. ඉතින් ගයිස් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ඉතින් ගුඩ් බයි තමයි කියන්න තියෙන්නේ. ඉතින් ගයිස් මේ ඉතින් එන්ජින් ඔෆ් කරලා හෙල්මට් ටිකක් තියලා තමයි ඉතින් යන්න වෙන්නේ. හරි ඉතින් කොහොමද ඉතින් ලොරිය? අන්න ඔන්න.